නිදහස් වෙළඳ කලාප සහ පොදු සේවා සේවක මණ්ඩල ඉදිරිපත් කරන අලුත් කොන්සෙප්ට් එකක් ගැන කතා කරන්න තමයි අද මේ වෙලාවේ මම කටුනායකට ඇවිල්ලා ඉන්නේ. මේ පේනවනේ හොඳ හොද්දක් හැදෙනවා. අපි බලමු මොකක්ද මේ අලුත් හොද්ද කියලා. මේක අලුත් කොන්සෙප්ට් එකක්. ඒ වගේම තමයි හැමෝම එකතු කරගෙන කරන කොන්සෙප්ට් එකක්. හොඳට මිරිකන්න ඕනේ අත් දෙකෙන්ම. කියන්නකෝ ඔබතුමීගේ නම මොකක්ද කියලා? මම දර්ශී. හරි. දර්ශී හරීම මේ hina වෙලා පොල් මිරිකනවා මම මේ දැක්කමයි. මොකද මේ සාමාන්‍යයෙන් ඕක හරි වදයක් කරගෙනනේ අපි ගෙදර කරන්නේ. හැබැයි ඔයාගේ මූණේ දැක්ක වෙලාව ඉඳලා හරි සතුටක් තියෙනවා. මං හිතන්නේ මේක ඔක්කොමලා එකතු වෙලා උදව් කරන හින්දාත් මං හිතන්නේ එහෙම සතුටක් ඇති. ගෙදර දින්න හිතේ ඔක්කොම තනියෙන් කරගන්න එපා. මොකක්ද මේ ඔයගොල්ලෝ කරන්නේ දර්ශී? අපි අපේ මේක වැඩසටහන සහයෝගීතා කුස්සිය අපි නිදහස් වෙළඳ කලාප හා පොදු සේවා සේවක සංගමය අපි යූනියන් එකක් මේ රටේ උද්දමනයත් එක්ක ආර්ථිකයට ලොකු බලපෑමක් වෙලා තියෙනවා. අපේ සංගමේ වැඩි කොටසක් ඉන්නේ කාන්තාවෝ. ඉතින් අපේ කාන්තාවෝ නේවාසිකව තමයි ඉන්නේ. ඉතින් ගොඩක් අයට ඒක දැනিলা තියෙනවා. ඉතින් අපි අපේ සංගමය හරහා අපි කරන්නේ මේ ආර්ථිකයත් එක්ක මේ උද්දමනයත් එක්ක අපේ කෑමට පෝෂදායී ආහාර වේලකට මුල් තැන දෙන එක තමයි අපි කරන්නේ. මගේ නම චිත්‍රානි සොයිසා. ඔව් චිත්‍රානි මහත්මිය මෙතන මොකක්ද වෙන්නේ? මෙතන එන සංඛ්‍යාව අපි අස්සනක් ගන්නවා. එන සංඛ්‍යාව බලා ගන්න. කොතර ප්‍රමාණයක් ඇවිල්ලාද කොයි ප්‍රදේශ වලින්ද ඇවිල්ලා තියෙන්නේ මොන ආයතන වලින්ද ඇවිල්ලා තියෙන්නේ කියලා බලා ගන්න. සහයෝගිතා කුස්සිය කියන්නේ අලුත් සංකල්පයක්. ඔබතුමියට මේක දැනෙන්නේ කොහොමද? ඉස්සෙල්ලාම අපේ බෝඩිම හවුස් එකේ ළමයි 20ක් විතර ඉන්නවා. අපි ඇත්තට මේගොල්ලෝ එනකොට අපි මුකුත්ම දන්නේ නැහැ මොකද්ද කියලා. ඉතින් සහයෝගිතා කුස්සියෙන් ලැබිච්ච පන්නරය ඉතාම හොඳයි. ඉතින් අපි සහයෝගයෙන් වැඩ කරන්නේ කොහොමද? අපි කාන්තාව වශයෙන් අපි කොහොමද ජීවත් වෙන්න ඕනේ? පෝෂණය කොහොමද මේ හදාගන්නේ කියන එක ඒගොල්ලෝ අපිට ඉගැන්නුවා කියලා දුන්නා. දැන් ඒ විදිහටම අපි ඉරිදා වගේ දවසට එක්කෙනෙක් බත් එකක් හදනවා, අනිත් එක්කෙනා මස් ටිකක් හදනවා, අනිත් එක්කෙනා මැල්ලුමක් හදන ඒ වගේ කරලා අපි දැන් ඒ විදිහට තමයි මේගොල්ලොන්ගේ ලැබිච්ච පන්නරෙන් අපි දැන් ඒ විදිහට තමයි ජීවත් වෙන්නේ. මං DM ප්‍රේමලතා මං නෙස්ට් ආයතනයේ කටුනායක කලාපයේ වැඩ කරන්නේ. ඇත්තටම අපිට දැන් රටේ ආර්ථිකයත් එක්ක අපිට ඇත්තටම අපි ගන්න කම්කරුවෝ හැටියට අපි ගන්න පඩිය මදි. ඒ කියන්නේ අපිට බිත්තරයක් කන්න බෑ. අපි ඒ කියන්නේ උදේ 8ට 6ට ගිහිල්ලා වැඩට හවස 6 වෙනකම් වැඩ කරන්න ඕනි. එක දිගටම ටාගට් දෙන්න ඕනි. ඒ කියන්නේ අපේ පෝෂණය අපිට තියෙන්න ඕනි. ශක්තිය තියෙන්න ඕනි. ඒ වගේ කවුරුත් කිසිම කෙනෙක් අපේ දිහා බලන්නේ නැහැ. ඇත්තටම අපිට මේ පොදු සේවා සංගමයත් ස්ත්‍රී මධ්‍යස්ථානෙත් එකතු වෙලා අපිට හැදුවා හැම ඉරිදම සහයෝගිතා කුසියක් කියලා. ඒකේ ඒ කියන්නේ පෝෂදායී ආහාර වේලක් දෙනවා. එකතු කරලා ඉවරලා අපිට මස් මැල්ලුමක් එළවලුවක් ඒ වගේ සමබර ආහාර වේලක් දෙන්න අපි සමගිතාවයේ තමයි ඒකෙන් පෙන්නවුවේ. දැන් අපිට එකතු වෙලා වුණත් 4-5 දිනක් එක්ක එකතු වෙලා හරි අපිට ඒ සමබර ආහාර වේල හදාගෙන කන්න පුළුවන්. නැත්තම් වෙනදා ඒ ගතියක් තිබ්බේ නෑ ඇත්තටම. අර කාමරේ කනවද ඒවා හෙව්වේ නෑ. ඇත්තටම මේ කට්ටිය ගිහිල්ලා අපි දැනුවත් කරාට පස්සේ අපිට ඒක ඒ සංකල්පය ඇති වෙලා අපි දැන් ඉරිදා දවසට කට්ටියත් එක්ක වැඩ නිදහස් දවස තමයි අපේ ඉරිදා කියන්නේ සතියේ. අපි 4-5 දිනක් එකතු වෙලා මස් ටිකක් මැල්ලුම් ටිකක් ගෙනල්ලා අපේ පඩියත් එක්ක අපිට ඇත්තටම බෑ. ඒ වුණත් අර 5 දිනක් වගේ එකතු වුණාට පස්සේ ඒක හදාගෙන අපිට සමබර ආහාර වේලක් ගන්න පුළුවන්. ඒ වගේ දෙයක් තව කෙනෙක් අතරට මේක ව්‍යාප්ත වෙලා යනවා නම් ඇත්තටම අපේ පෝෂණය පැත්තෙන් ශක්තිමත් ආහාර වේලක් හදාගෙන අපිට ජීවත් වෙන්න පුළුවන්. මම දීපානි සමන්තිකා. මම හයිඩ්‍රාමඩි ආයතනයේ තමයි වැඩ කරේ. ඉතින් අපිටත් එහෙම තමයි පහුගිය කාලේ තෙල් අර්බුදයක් තිබ්බා. ඉතින් අපිට මෙහෙම අපිට එහෙම කෙනෙක් සෙට් උන්නේ නැහැ. මොකද එහා කාමරේ අය කෑවද බිව්වද මෙහා කාමරේ අය කෑවද බිව්වද කියන්නේ එහෙම හොයලා බැලුවේ නැහැ. ඇත්තටම කියනවා නම් මේ සහයෝගිතා කුස්සිය කියන එක ආවට පස්සේ අපේ බෝඩිමට ඇවිල්ලා දැන් මාස 5ක් වගේ වෙනවා. ඉතින් ඒ ආව දවසේ ඉඳලා දැන් සහයෝගයෙන් හැමෝම එකතු වෙලා ඒ ගෑස් එක නැති වෙන වෙලාවට ගෑස් එක දෙන්න තරම් තැනට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ තරම් සහයෝගයක් තිබ්බේ නැහැ මීට කලින්. ඇත්තටම මේක හොඳ දෙයක්. ඉතින් අපි වෙනදා මේ වගේ දේවල් වලට ගොඩක් සහභාගී වෙලත් නැහැ. ඒ නිසා මට නම් ඇත්තටම ගොඩක් සතුටුයි මේ ආයතනයේ මේ වගේ දේවල් වලට 2-3කට වගේ සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම සතුටුයි. අපි දිගටම මේකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නත් බලාපොරොත්තුවක් තියෙනවා. කණ්ඩායම හැකියාවක් තියෙනවා. අපි ගොඩක් දේවල් මේක ඉගෙන ගන්නවා. කණ්ඩායම වශයෙන් කරන්න ඕන හැම දෙයක්ම කියලා දෙනවා. කියන්නේ තනියෙන් කියලා ළමයෙකුට කොන් කරලා එහෙම දෙයක් නැහැ. මට නම් මේක විශේෂ තැනක් නෙවෙයි. මේක ඇවිල්ලා අපේ ගෙදර වගේ අපේ නවතන් වලටත් ඇවිල්ලා මේ යාළුවව සතුටු කරලා සාර්දායි අපිට මේකක් කරනවා.
ඉතින් සතුටුයි මේ ගැන. ඉතින් මේ මේ පාවිච්චි මිස්ලට කරන ප්‍රමාණය අඩු තව කරලා තව මේක තියෙනවා. දියුණු කරන යන්න ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා පින්තූර දෙකක් කරනවා. අද ගොඩක් හොඳයි වැඩසටහන. ඇත්තටම සතුටු වුණා. හිතුවේ මේ වගේ දෙයක් තියෙයි කියලා. ඇත්තටම ගොඩක් හොඳයි. මම වැඩ කරන්නේ විමෙන් සෙන්ටර් එකේ. ඇත්තටම හරි සතුටුයි. මොකද දැන් මේ වෙළඳ කලාපවල වැඩ කරන ළමයි බෝඩින් කාමරවලම හිර වෙලා එයාලා ෆැක්ටරි එකට ගියාම ෆැක්ටරි එකේ හිර වෙලා ඉන්නේ. එතකොට බෝඩින් කාමරයට එනවා. මොකද එයාලා ගත කරන්නේ ඇත්තටම ඒකාකාරී ජීවිතයක්. ඉතින් අද මෙතෙන්ට ඇවිල්ලා මේ අය ඒ ඒකාකාරී ජීවිතයෙන් මිදිලා ඇත්තටම හරි විනෝදාත්මක දැනුවත්භාවය ලබාගෙන හරිම සතුටින් මේ අය ඉන්නවා. ඉතින් ඒත් එක්කම මේ අපි දැන් කරපු විනෝදාත්මක වැඩසටහන් එක එයාලා තවත් විනෝදයෙන් ඉන්නවා. ඉතින් අපි සංවිධායක මණ්ඩලය විදිහට අපිත් ලොකු තෘප්තියක් සතුටක් ලබනවා ඇත්තටම. අතරම ශ්‍රී මධ්‍යස්ථානය සහ නිදහස් වෙළඳ කලාප හා පොදු සේවා සේවක සංගම විදිහට අපි මේ ප්‍රයත්නය පටන් ගත්තේ විශේෂයෙන්ම අපේ නිදහස් වෙළඳ කලාපවල ඉන්න කම්කරු සේවිකාවන්ට රුපියල් 16500ක් වැනි අවමූලික වැටපක් තුල එයාලට කන්න තමයි වැඩි හරියම මේ වෙලාවේදී වියදම වැඩියෙන් යන්නේ. අපි දන්නවා ලංකාවේ ආහාර උද්දමනය ගොඩක් වැඩිනේ. ඒකට එයාලගේ 16500 මේ දවස්වල ඕඩර්ස් අඩුයි ෆැක්ටරිස් වල ඕවර් ටයිම් ගෙවන්නේ නැහැ. ඒගොල්ලන්ට ඇටෙන්ඩන්ස් බෝනස් එක ලැබෙන්නේ නැහැ. නිසා ඒගොල්ලන් බෝඩින් ෆීස් ගෙවන්න ඕනේ. ගොඩක් අය ඉන්නේ ගම්මානවල ඈත ප්‍රදේශවල ඉඳලා දැන් මෙහි බෝඩින් වල පදිංචි වෙලා ඉන්න සහෝදර සහෝදරියන්. ඉතින් ඒ නිසා තමයි අපි මේ සාමූහික කුස්සිය ක්‍රියාත්මක කරන්න හේතුව විශේෂයෙන්ම මේ වගේ තත්ත්වයක් තුළදී ඔවුන්ට පෝෂණ අවශ්‍යතාවයන් සපුරා ගැනීමේ ගැටලු තියෙනවා. ඒතකොට සතියට එක දවසක් හරි මෙහෙම එකතු වෙලා ඔවුන්ගේ බෝඩිමේ හරි එහෙමත් නැත්නම් පිරිසක් එකට එකතු වෙලා හරි මේ වගේ දෙයක් කරලා තමන්ට තියෙන වියදම යන්තාක් තුරකට අඩු කරගෙන වගේම පෝෂදායී ආහාරයක් ලබා ගන්න කොහොමද කියන එක සම්බන්ධයෙන් වැඩිදුර දැනුවත් කිරීම සහ ඔවුන් තුල කමියුනිටි ලීඩර්ස් තව ගොඩනගන්න තමයි අපි මේ ප්‍රයත්නය දරුවේ. අපි බලමු අද කී දෙනෙකුට විතර මේ සහයෝගිතා කුස්සියේ කෑම සූදානම්ද? අපි 250කට 300කට තමයි හිතාගෙන හිටියේ. ඉතින් අපි 250කට කෑම ලෑස්ති කරලා තියෙනවා අද දවසේ. හරි. දැන් එතකොට එයාලා අද දවසේදී මේ කාර්යය අවසන් කරනවද ආහාර වේල භුක්ති විඳට පස්සේ නැත්නම් තවත් ක්‍රියාකාරකම් තියනවද? නැහැ. අපි අවස්ථාව දීලා තියෙනවා. අපේ අතර ඉන්නවා සහෝදර සහෝදරියෝ දක්ෂතා තියෙන අය. අපි ඒ අයට අවස්ථාව දීලා තියෙනවා කැරොකි දාලා සින්දු කියන්න, ඩාන්ස් කරන්න, තව යාළගේ ප්‍රශ්න අපිත් එක්ක කතා කරන්න. ඒකට අපි කෑමෙන් පස්සේ අවස්ථාව දීලා තියෙනවා. ඔයගොල්ලෝ සාමාන්‍ය උපදෙසක් විදියට මේ වගේ සහයෝගිතා කුස්සිය බෝඩිමේදී ඒගොල්ලෝ හදා ගන්නකොට විශේෂයෙන්ම දැන් හුඟක් දේවල් හරිම ගණන්නේ. ඒ දේවල් පිළිබඳවත් අවබෝධයක් ලබා දෙනවද? කොහොමද පෝෂ්‍යදායී ආහාර වේලක් හරියට සකසා ගැනීමේදී මූල්‍ය කළමනාකරණයක් කරගන්න එපයිනේ. ඒ ගැනත් අපි ඒ ගැන තමයි යාලට ඉස්සල්ලාම ප්‍රායෝගිකව කියලා දුන්නේ. දැන් තනි කෙනෙකුට පෝෂ්‍යදායී ආහාර වේලක් හදාගන්න එක මේ දවස්වල තියෙන ආර්ථිකෙත් එක්ක අපහසුයි. ඒ නිසා අපි එකමුතු වෙලා කරන්න කියන්නේ ඒකයි. සාමාන්‍යයෙන් පොඩි මුදලක් එකතු කරනවා නම් සාමාන්‍යයෙන් රුපියල් 100ක් 150ක් වගේ එකතු කරොත් පුළුවන් වෙයි කියලා හිතනවා. එහෙම නැත්නම් සම්පත් වලින් ඒ කියන්නේ මම මැල්ලුම් මිටියක් ගේන්න. ඔයා චිකන් ටිකක්. එහෙම නැත්නම් තව කෙනෙක් මාළු කෑල්ලක්. මම හාල් ටිකක් දෙන්න. ඒ වගේ පොඩි දේවල් එකතු කරලා මං හිතනවා පෝෂ්‍යදායී ආහාර වේලක් හදාගන්න. සමහර විට තව කෙනෙකුට කියන්න පුළුවන් මං කොස් ටිකක් දෙන්නම්, මං පොලොස් කෑල්ලක් දෙන්නම්. ඒ වගේ එහෙම කියලා එකතු කරලා හදාගන්න පුළුවන්. ඒ අනුව පෝෂ්‍යදායී ආහාර වේලක් පොඩි වියදමකින් එකතු කරගන්න පුළුවන් කියලා තමයි අපි විශ්වාස කරලා එයාලට ප්‍රායෝගිකව කියලා දුන්නේ. අපි අද දක්වපු සහයෝගිතා කුස්සිය සම්බන්ධයෙන් මොන වගේ අදහසක්ද ඔබට තියෙන්නේ? ඇත්තටම හොඳයි, සතුටුයි. හිතුවෙත් නෑ මේ වගේ වැඩසටහනක් කරයි කියලා. මේ අපි සාමාන්‍ය පොඩි වැඩසටහනක් එහෙම ඇති කියලා හිතන් හිටියේ. ඒ වුණාට මේ හොඳ වැඩසටහනක් වෙන වැඩසටහන් වලටත් අපි සහභාගී වුණා පහුගිය දවස්වල. ඇත්තටම හොඳයි, සතුටුයි. ඇත්තටම ප්‍රෝග්‍රෑම් එක හොඳ ප්‍රෝග්‍රෑම් එකක්. මීට කලින් අපි බොඩිමෙත් මේක කරා. අර හුඟක් කට්ටිය එකතු වෙලා කරන හින්දා මේ සහයෝගිතාවය හුඟක් ඇති වෙනවා. ඒ හින්දා දැන් මේ කටුනායක කලාපේ ඉන්න කට්ටිය හුඟක් තැන් තැන්වල විහිදිලා ඉන්නේ. හැම පැත්තෙම ඇවිල්ලා ඉන්න කට්ටියක්. එතකොට ඈත ගම් වල ඇවිල්ලා ඉන්න කට්ටිය. එතකොට මේගොල්ලෝ එක තැනකට අරගෙන මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් කරපුවාම අය මේ යාළුවෝ විදිහට එකතු වෙනවා. ඊටම අමතර අදහස් වමාර වෙන බෝඩින් වල තියෙන ප්‍රශ්න කතා කරන්න පුළුවන්. ඒ හින්දා මේ වැඩසටහන ගොඩක් හොඳයි අතරම. මේ වටිනා දෙයක්. දැන් මේ වගේ ප්‍රෝග්‍රෑම් කරපු නැති තැන් වලත් තව කරනවා නම් වඩා හොඳයි. අතර මේකේ මේ ප්‍රගතියක් තියෙනවා හුඟක්. මොකද මේ ප්‍රශ්න කතා කරනවානේ. ඒතකොට සමහරවිට ප්‍රශ්න කතා කරන්න කියන තැන නැතුව යනවා. ඒතකොට ඒ කියන්නේ කොහොමද කියන දැනුවත් වීම ළමයිට හම්බ වෙනවා. ඒ හින්දා ඒක වැදගත්. ඇත්තටම සන්තෝෂයි. මොකද ගොඩක් මෙහෙම මෙච්චර කාලයකට මෙහෙම තිබ්බේ නෑ. කට්ටිය එක්කලාසි කරලා මේ වගේ වැඩසටහනක් පවත්වුවාට අපි ස්තුතිවන්ත වෙනවා. ඇත්තටම ගොඩක් හොඳයි. ඒ වගේම ගොඩක් සතුටුයි අපිත් අර බෝඩින් වලටයි වැඩවලටයි හිර වෙලා ඉන්නේ. ඒ දෙන් අද ඉතින් ලොකු වෙනසක් ලැබුවා. අපේ බෝඩිමෙත් තිබුණා. ඉතින් අපේ බෝඩිමේ මේ තිබුණේ පොඩි කොටසක් ටික දෙනේ. ඉතින් අද ගොඩාක් දෙනෙක් එකතු වෙලා
ඒ ගැන ගොඩක් සතුටුයි. ඇත්තටම මේ ලොකු වෙනසකුත් ලැබුවා. සමහර දේවල් ගොඩාක් දේවල් දැනුවත් වුණා. ඒ අතින් ගොඩක් සතුටුයි. Viajar, he movido cielo y tierra y no te encontré. Y llegas hoy. निगाहों से गले माम की दास्तां है señorita. මට ආදරේ දුන්නාදෝ සීමාන පෙම්හීනයට මාගේ සීමාන පෙම්හීනයට මාගේ ඊලන පෙම් කල්පනා ඊලන පෙම් කල්පනා
saris on the top.